සූරතලයට කුරුල්ලන් හදන අයට බය නැතුව ගන්න පුළුවන් අපේම රටේ නිෂ්පාදන තමයි මේ. ශක්තිය වැඩි කරන විටමින් සහ අමිනෝ අම්ල සඳහා වන අවශ්‍යතාවය සම්පූර්ණ කරන all in one tonic. අභිජන කාලය සඳහා වන සුදුසු breeding plus නව පිහාට වැඩිවීමට උපකාරී වන multivit. සුපිරි ප්‍රතිශක්තිකාරකයක් වන respiratory plus. දැඩි ගැනීම සඳහා ශක්තිය වැඩි කරන fertility plus. සෑම පණුවෙක්ම ඉවත් කර දමන warm out. ඉතින් මේ නිෂ්පාදන පෙළ දැම්ම මිලදී ගන්න අමතන්න 0777 827 817. මතකද මේ දැන අපි මෙතන තමයි මේගොල්ලෝ ගැන කලින් කතා කරේ. අද ඉන්නවා pet talk එකේ අලුත් ප්‍රෝග්‍රෑම් එකකින් tip plus ගැන කතා කරන්නේ. මේ තමයි එංගලන්තයෙන් ලංකාවට ආපු වංශකාර පරිවිය සෙට් එකක්. ඉතින් මේගොල්ලෝ ගැන ඉතිහාස කතා ගොඩක් තියෙනවා. ඒවත් අපි කතා කරමු තවත් ප්‍රෝග්‍රෑම් එකකින්. ඉතින් අද අපි හඳුන්වා දීමේ ප්‍රෝග්‍රෑම් එකක් කරමු මේ විදිහට tip plus ලත් එක්ක ලංකාවේ ආපු අලුත්ම ස්පීඩ් එකක් කියලා කියන්න පුළුවන්. හැබැයි මේක කල්ලා දෙන්නලා තියෙනවා. හැබැයි පොඩක් ගණන් ඒ හැම දෙයක් වගේම විස්තර ගණනාවක් කතා කරමු. අද අස්කින් කූල් එක මේ pet talk සුරතුළුම් වෙනුවෙන්. අස්කින් ඉන්නවා මාත් එක්ක. ආයි බාන් අස්කින්. ආයි බාන්. මේ ඉන්නේ අලුත්ම පරිවියේ කෝගොල්ලන්ට ආපෝ ඔයාට ආපෝ අලුත්ම පරිවියේ. කොහෙන්ද ආවේ මොනවද විස්තර? මේක අපි කියනවා ජැක් බෝර්න්. ජැක් බෝර්න් කියන්නේ මේ ටිප්ලස් ලගේ එක වර්ගයක්. එක වර්ගයක්. මේක ජැක් බෝර්න් කියලා කියන්නේ මේකට බෝර්න් වර්ගයක්. මම හිතන්නේ ඉංග්‍රීසි වල හොඳටම මේ නම ගිය පරිවි ටිප්ලස් ලගේ යන වංශයක්. මම හිතන්නේ ඒ රටවල් වල සෑහෙන කාලයකින් ඉඳන් පැවතී කියන පරිවි වංශයක්. ඉතින් ලංකාවට ඇත්තටම මට අම්මුනේ මෑතකදී මම මේක හදන්න ගත්තේ. එයාට ලංකාවේ මේ සත්තු හිටියා. ලංකාවට මීට කලින් අපේ ප්‍රවීණයන් ලෙජන්ඩ්ස්ලා මේ සත්තු ලංකාවට ගෙනල්ලා තිබුණා. සාමාන්‍ය මේකලගේ වටිනාකම කීයද? වටිනාකම කියන්නේ මට කියනවා නම් සාමාන්‍යයෙන් මේකේ දැන් මේ මම ගත්ත සතුන්ගේ මිල මම ගත්ත කෙනාගේ එයා අරන් තිබුණා මට මතක හැටියට සාමාන්‍යයෙන් ලක්ෂ දෙකමාරක් තුනක් එක පරිවි ජෝඩුවක්. ඔව් එක ජෝඩුවක් සාමාන්‍යයෙන් නාම්බු දෙන්නෙක්ගේ වයස ඒ මිල ගියා. දැන් මේ ටිප්ලස් ගැන කතා කරනකොට මේගොල්ලෝගේ මේ වංශ තුනක් තියෙනවානේ. මග්ගාව තුන් දෙනෙක් කියන්නේ වංශ තුනක් ඉන්නවා. බෝර්න් කියන වංශෙයි ෂැනන් හැරි ෂැනන් ලෝකේ පිළිගත්ත හොඳම වංශයක්. ඒ වගේම පයිලට් කියන වංශය තුනම ඉන්නවා මග්ගාව. දැනටමට පෙන්නන්න දුන්නේ වංශ තුනම. අපි මේ වංශ තුන කතා කරමු. ඉතින් දැන් ගොඩක් දෙනෙක් කියනවා දැන් මේගොල්ලෝ මේ සීතල රටවල ඉඳලා ලංකාවට ආවන් පස්සේ හරි අමාරුනේ මේගොල්ලෝ කන්ට්‍රෝල් කරන්න මේගොල්ලන්ට මේ වැඩේ සබ පහසුකම් දෙන්න. කොහොමද වැඩේ? ලේසිද? වැඩේ ඇත්තටම ටිකක් ලේසි අමාරුයි කියන දෙක නැද්දම තමයි දෙකම යන්නේ. කියන්නේ අපේ මේ අපේ දක්ෂ කියන්නේ අපි වොමනාවෙන්ම අපේ කියන්නේ දක්ෂකමින් අපි සතාට ටිකක් අර සැප පහසුකම දෙන්න ඕනේ. මොකද සමහර කාලවලදී මේගොල්ලොන් අර හැම සතෙක් එක්කම ගොඩේ යදන්න අමාරුයි. මේගොල්ලන්ට වෙනමම කූඩු ගහලා අර වෙනම සිස්ටම් එකකින් විටමින්ස් වර්ග ඒ වගේ මේගොල්ලන්ගේ සප්ලිමන්ට් වෙන වෙනම තියෙනවා. ඒ දේවල් බ්‍රීඩින් කරන වයසට බ්‍රීඩින් කරන කාලෙට ඒවා දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඒ විදිහට ඒ පිළිවෙලට කරගෙන ආවොත් මේ සත්තු හදන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හරි සෙන්සිටිව් කියන්නේ හරිම ඔළුව තියෙන පරයි. ඒ කියන්නේ මොලේ තියෙන පරයි ටිකක් අර හැමදේම ටිකක් අර හොඳට තේරෙනවා ගොඩක් ඒ වගේ දේවල් තියෙන හොඳම මේ මොලේ. ඇයි එහෙම කියන්නේ තේරෙනවා කියලා? ඒ කියන්නේ මේගොල්ලන්ගේ ඩිසිප්ලින් අතින් අපි මම ට්‍රේනින් කරද්දී එමත් ගොඩාක් දේවල් දැක්කා. ඒ කියන්නේ මේගොල්ලන්ගේ ඩිසිප්ලින් අතින් එන්නේ ටක්කල අල්ල ගන්නවා. ඒ වගේ දේවල් මේ චූටි පැටව මේගොල්ලෝ මේ අඬ ගැව්වම දැන් මේගොල්ලන්ට අපි මේ ට්‍රේනින් කරන කාලේදීම හුරු කරන්නේ මේ පරයි. මේ ඉන්නේ මේ ඩ්‍රොපස්ලා. මේගොල්ලොන්ව දාලා තමයි මේගොල්ලොන්ව ට්‍රේනින් කරන්නේ. ඉතින් ඒ වගේ මේවාගේ ගොඩක් දේවල් තියෙනවා. අපි පසුව ඒ ගැන අපි කතා කරමු. ඔය ලොකු මාතෘකාවක් නේ. වංශ තුන කතා කරද්දී ප්‍රධාන වශයෙන්ම දැන් මේ අපේ අතේ තියෙන්නේ මොකද්ද? මේ බෝඩි. මේ බෝඩි. ඔය ඉන්නේ බෝඩි. මේක සාමාන්‍යයෙන්
පාටවල් කිහිපයක් තියෙනවා. බටර් පාට, ඔය සිල්වර් බටර් කියලා කියන්නේ සිල්වර් පාට බටර් එක. ඕක ওই පාට තියෙනවා. අලු පාටක් වෙනවා. තනි අලු පාට. ඒ වගේම ග්‍රැසල් කියන ටිකක් ඇඟේ සුදු පුල්ලියක් තියෙන වර්ණයක් තියෙන වේදයක් එනවා. ඒ ඔක්කොම බෝඩින් වලට අයිති වෙන එකක්. ඒ බ්ලඩ් ලයින් එක. ඒ බ්ලඩ් එක, බ්ලඩ් ලයින් එකේ ඒ ඒ ලෙමෙකට යනවා. කැටගරි එකට. එතකොට මේ ඊට අමතරව දැන් අනිත් වංශා වලින් අමතරව මේගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනස්කම් තියෙනවද? බෝඩින් වලට. බෝඩින් එක, ෂැනන් එක, ෆයිලට් එක ওই තුන මග්ගාව ඉන්නවා. එතකොට මේගොල්ලන්ගේ අංග ලක්ෂණ කියන්නේ බොඩි ස්ට්‍රක්චර් ඒ වගේ දේවල් ස්ට්‍රක්චර්නේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. මේ සතාගේ ටිකක් තතු වලින් ගත්තත් ටිකක් දිගයි. තතු ටික ගත්තත් ටිකක් දිග පෙනුමක් තියෙනවා. කොටවල් ගත්තත් ටිකක් දිග දිග පෙනුමක් තියෙනවා. සතාගෙන් ගත්තත් සතා ටිකක් අනිත් පරයි වංශ මග්ගා වෙන වංශ දෙක දෙකට වැඩිය ටිකක් දිග පෙනුමක් තියෙනවා. ලොකු පෙනුමක්. මෙයා ටිකක් පල්ලෑයාම දුවලා නගින සත්තු. වැඩිපුරම කම්පිටිෂන් වලටම හදපු සත්තු තමයි මේගොල්ලෝ ඩෙවලොප් වෙලා තියෙන්නේ පල්ලෑයා පේන මට්ටමේ දුවනවා. දුව දුව ඉන්න. මෙන්න අපි ගාව ඉන්නවා දැන් මේ ෂනන් කියන එක. ෂනන්. ඔව්. හැරි ෂනන්. හැරි ෂනන්. මේකත් ගොඩාක් ප්‍රසිද්ධයි. මේක සාමාන්‍යයෙන් ගොඩාක් ආසයි මම ආසම බ්‍රීඩ් එකක් මේක. ආන්කේ මම ගොඩක් ආසයි මේ බ්ලඩ් එකට මේ හැරි ෂනන්. මොකද්ද මෙයාලගේ තියෙන විශේෂත්වය? මේගොල්ලොන්ගේ මම අර මුලින් පෙන්නපු බෝර්න් සතාට වැඩිය හොටවල් ටිකක් කෙටි. තටු ටිකක් කෙටි. එයාටලා තටු ටිකක් කෙටි. කෙටි. සතා ටිකක් පොඩි. මේ මම සතාගෙන යන ඕම ලංග ලක්ෂණ ටික කියන්නේ. ඒ වගේම සතා ෆ්ලයින් කරන සිස්ටම් එකක් ටිකක් වෙනස්. බෝර්න් සතා පල්ලෑයාම දුවනවා වගේ මෙයා මීඩියම් ෆ්ලයි කරනවා. හයි ෆ්ලයි, ඒ කියන්නේ සාමාන්‍ය මට්ටමකට ෆ්ලයි කරලා ගොඩක් හයි ෆ්ලයි නෙවෙයි හැබැයි සාමාන්‍ය මට්ටම ඒක අතර මැද්ද වගේ ගිහිල්ලා මීඩියම් මට්ටම ලෝ. ඒ කියන්නේ මේ තුනේම වගේ ෆ්ලයි කරනවා මෙයා. මෙයා මේ කැටගරි ඒ කියන්නේ මේ තුනේ රේන්ජ් තුනේම වගේ මෙයා ෆ්ලයි කරනවා. ඒ සාමාන්‍යයෙන් කොච්චර වෙලා මේගොල්ලන්ට ෆ්ලයි කරීමේ හැකියාව තියෙනවද ඒ රටවල? ඒ රටවල සාපේක්ෂව මේ රටෙත් එක්ක නේ අපි බලන්නේ. ඒ රටවල නම් මේගොල්ලන්ගේ රෙකෝඩ්ස් තියෙනවා. මේ ෂැනන් කියන කෙනාගේ පැය 22 විනාඩි 5ක රෙකෝඩ් එකක් තියෙනවා. පැය 22 විනාඩි 5ක. ඒ වගේම මේ සත්තු මේ ටිප්ලස් කියන හැම සතාම එක සතෙක් කියලා නෙමෙයි හැම සතාගෙම රෙකෝඩ්ස් තියෙනවා. පැය 19 බෝඩ් සතාගේ පැය 19 මිකේ චැම්පියන් කියන කෙනා මම හිතන්නේ පැය 19 36 පාරක් එයා කියලා තියෙනවා. එක දිගට. ඒ කියන්නේ අවුරුද්දකට අවුරුද්දට සැර. එහෙනම් මේ මේ වංශ තුනම ගත්තොත් ඉතින් වැඩියෙන්ම මේ උඩ ඉන්නේ කවුද? වැඩිම වේලාව. මේවයි එකට එකක් මේ වෙනස්. එකට නෑ වෙනස් කියන්නේ එකට එකක් ගැටෙනවා. ඒ කියන්නේ 19 20 දැන් මේක ෂනන් කියන එක ලෝකේ පිළි අරන් ඒගොල්ලන් රෙකෝඩ් එකක් වශයෙන් ඒගොල්ලෝ තියාගෙන ඉන්නවා දැනටත් පැය 22 විනාඩි 5ක්. ඒ වගේ තව එක එක බ්‍රීඩ්ස් තියෙනවා. ෂෙෆිල්ඩ්, මාවෝ තියෙන කල්කෝච් කියලා. ඒ වගේම හියුස් එක වගේ එක එක තව බ්‍රීඩ් තියෙනවා ගොඩාක් තියෙනවා. මම මේ කිව්වේ අර මගේ ගාව ඉන්න මම ආස බ්‍රීඩර්ස් ටිකක්. මෙන්න ඉන්නවා අන්තිම වංශය නැත්තම් මේක තමයි අපේ ටිප්ලස්ලගේ අපි කතා කරන අද දවසේදී අන්තිම කෙනා. මේ පයිලට්. පයිලට්. මොකක්ද මේ මෙයාගේ වෙනස? මෙයාගේ වෙනස මෙයා අර මම පෙන්නපු ෂැනන් පරයියටත් එළිය පොඩි. සයිස් එකෙන් පොඩි. ෂැනන් පරයියටත් එළිය ගොඩක් පොඩි, සයිස් එකෙන් පොඩි. හරි හුරු බූටි පරයිය. මෙයා ටිකක් ගොඩාක් උඩ මට්ටමේ පියාසර කරන්නේ. පයිලට් කියන සතා උඩ මට්ටමේ කියන්නේ ගොඩාක් high fly කෙනෙක්. High fly කෙනෙක්. සාමාන්‍යයෙන් high fly කිව්වට අර වලාකුලේ වැහෙන මට්ටම නෙමෙයි. සාමාන්‍යයෙන් වලාකුලේ ගෑවෙන මට්ටමට වගේ වෙන්න වගේ ගඩොල් ගන්න පුළුවන්. මම බලපෑටි ෆ්ලයි කරන සතෙක් නෑ. අනිත් සත්තුන්ට වැඩිය දිම නගිනවට වැඩිය ගොඩාක් උඩින් මේ පියාඹන්න ආස සතෙක් තමයි මෙයා. දැන් මෙයාගේ මේ ඇඟේ බර නැති හින්දා සහ මෙයාගේ ශරීරය පොඩි හින්දා වෙන්නේ නැති මේ හයි ෆ්ලයර් ඉදිරියට පොඩ්ඩක් අයත් වෙනවා. මෙයාගේ කැමැත්තත් ඒකයි. ඒ විදිහටම මෙයා ෆ්ලයි කරන්නේ. ඒත් එක්කම ජෙම් ෆාමා වෙතින් බෙදා හරින සහ නිෂ්පාදනය කරන තවත් හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි බ්‍රීඩින් ප්ලස් කියන ප්‍රඩක්ට් එක. මේක අතිශයෙන්ම පක්ෂීන් සඳහා වෙන් වෙච්ච ප්‍රඩක්ට් එකක්. ඒ වගේම මේක මේ ඒගොල්ලොන්ගේ අභිජනන කාලය සඳහා වෙන් වෙච්ච ඒගොල්ලොන්ගේ ඒගොල්ලොන්ගේ අවශ්‍ය විටමින්, ඊට පස්සේ ඒගොල්ලොන්ට අවශ්‍ය ඛනිජ ලවණ වලින් සමන්විත ඒගොල්ලොන්ව සෞඛ්‍යාරක්ෂිතව සෞඛ්‍ය සම්පන්න විදියට අපිට හොඳ පරවියෝ නැත්තම් ඕගොල්ලෝ ගාව ඉන්න තවත් පක්ෂීන් වෙන්න පුළුවන් හොඳට ලොකු කරගන්න නම් හොඳට ශක්තිමත්ව හදාගන්න නම් අවශ්‍ය වෙන ප්‍රොඩක්ට් එකක් තමයි බ්‍රීඩින් ප්ලස් කියන්නේ. ඉතින් රුපියල් 599කට තමයි වෙළඳපොළේදී මේ වෙද්දි මිලදී ගන්න පුළුවන්. ඒ පණිවිඩයත් මතක් කරන ගමන් මේ වෙද්දි ලංකාවෙන් එක පිටරටටත් අපනයනය කරන්න තමයි සූදානම් වෙලා ඉන්නේ. ඉතින් ඒ මතක් කිරීමත් එක්ක තමයි
අදවසේදී අපි ප්‍රෝග්‍රෑම් එක ඉවර කරන්න යන්නේ. ඉතින් ඔය ගැන තමයි අදවසේදී අපි කතා කරේ. ඉතින් අස්කින් එක්ක ඉතින් මේ අපි හඳුන්වැදීමක් විතරයි අදවසේදී කරේ. ඉතින් මේකේ එක්ස්පීරියන්ස් එකත් එක්ක කොහොමද මේකල්ලෝ හදලා එන එක්ස්පීරියන්ස් එක සහ මේගොල්ලොම රේස් වලට ඉදිරිපත් කරාට පස්සේ ලැබෙන කතා කරන එක්ස්පීරියන්ස් එකත් එක්ක අපි අලුත් ප්‍රෝග්‍රෑම් එකකින් හම්බ වෙමු. එහෙනම් අදට ගිහින් එන්නම් අස්කින්ගේ නිවසේ ඉඳලා තාලු ප්‍රෝග්‍රෑම් එකකින් හම්බ වෙනකන් මේ පෙට් ටෝක් සුරතුළුම් වෙනුවෙන්.